හසීන් ටෙක් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ 1xBet හරහා සල්ලි උපයන හැටි ගැන. ඉතින් මේ වීඩියෝ එක බලලා හොඳයි නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු දැන් වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේකට රෙජිස්ට්‍රේෂන් වෙන්නේ කියලා. මුලින්ම අපේ මොබයිල් එකේ Chrome app එක ඕපන් කරලා උඩ සර්ච් බාර් එකේ 1xBet registration කියලා සර්ච් කරනවා. ඊට පස්සේ මේ උඩම එන ලින්ක් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයා මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. මෙතන කොළ පාටින් තියෙන රෙජිස්ට්‍රේෂන් බටන් එක මම දැන් ක්ලික් කරනවා. ඊට පස්සේ මේක මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ආයි අර කලින් තිබිච්ච පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා. ආයි මම රෙජිස්ට්‍රේෂන් කියන බටන් එක ක්ලික් කරනවා. ඔන්න ආයි රීඩිරෙක්ට් වුණා. ඒකේ හැටි දෙපාරක් හරි රීඩිරෙක්ට් වෙන්න ඕනේ. ඊට මං ආයි ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට ඔයා එනවා. මෙතන කන්ට්‍රි එක ශ්‍රී ලංකා කියලාත් කරන්සි එක LKR rupees කියලාත් දෙනවා. ඊට පස්සේ මෙතන ප්‍රොමෝ කෝඩ් එකට පුදුමය කියලා දීලා කන්ටිනියු බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ වගේ මැසේජ් එකක් එනවා. Thank you for the registration කියලා. එතන ඔයාගේ පාස්වර්ඩ් එකයි ලොගින් කෝඩ් එකයි වැටෙනවා. ඒක ස්ක්‍රීන්ෂොට් එකක් හරි පික්චර් එකක් විතර හරි සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ක්‍රොස් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ආයි පේජ් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයා මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. මෙතනින් ඔයාට ප්ලේ කරන්න පුළුවන් ගේම්ස් එනවා. ඊට පස්සේ මම යටට ගිහිල්ලා මෙතන තියෙන ක්‍රෑෂ් කියන ගේම් එක ක්ලික් කරනවා. මොකද ඒකෙන් තමයි ඔයාට වැඩිපුරම මනි නිපදවන්න පුළුවන්. ඊට පස්සේ මේ ගේම් එක මෙහෙම ලෝඩ් වෙනවා. ඔයාට මේ ගේම් එකේ කිසිම කරන්න දෙයක් නෑ. මේකේ ඉබේම ඔයාගේ ලක් එක බලලා තමයි මේක වෙන්නේ. යටින් ඔයාට පේනවා ඇති මේ ගේම් එක ප්ලේ කරන කට්ටිය ගානයි දාලා තියෙන බෙට්ස් ගානයි විනින් ගානයි වැටෙනවා. දැන් මගේ ලක් එක කීයක් වෙයි කියලාද ඔයා හිතන්නේ? 2.13 තමයි මගේ ලක් එක. ඉතින් ඔයාට කොච්චර ආවද කියලාත් පහළින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මං මේක ආයෙ ප්ලේ කරනවා. ඒ පාර මගේ 1.65. ඊට පස්සේ ඔයා යට තියෙන ස්පින් කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාට ස්පින් වීල් එකක් කරකවන්න එනවා. මට මේකේ ආවේ ආයි ස්පින් කරන්න කියලා. ඊට පස්සේ මම මේක ආයි ස්පින් කරනවා. ඉතින් දැන් මට ආවේ ආයි ස්පින් කරන්න කියලා. මම මේක ආයි ස්පින් කරනවා. ඔන්න දැන් ආවා මට වෙස්ටර්න් කට්ටලය. මම මේක ඇක්ටිවේට් කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේක ආයි ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මේක ප්ලේ කරන්න ඕන නම් මෙතන තියෙන කොළ පාට ප්ලේ බටන් එක ක්ලික් කරනවා. මම මෙතන තාම ඩිපොසිට් එකක් දාලා නැති නිසා මේක තාම මට ප්ලේ කරන්න බෑ. ඔයාට මේක ඔරිජිනල් විදිහට ප්ලේ කරන්න ඕන නම් උඩම තියෙන කොළ පාට ඩිපොසිට් බටන් එක ක්ලික් කරලා ඔයාට ඩිපොසිට් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ඩේටාබේස් බටන් එක ක්ලික් කරලා ඔයාට කීයක් කපන්න ඕනද කියලා කරන්න පුළුවන්. මම මෙතන 100 දෙනවා. දීලා කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාට ඔයාගේ ඩිපොසිට් එක ගෙවන්න පුළුවන් බැංක්ස්, ෂොප්ස් සහ තව අනෙකුත් වෙබ්සයිට්ස් එනවා. මෙතන Visa, Mastercard, all the banks in Sri Lanka, Cargills Bank, Hatton National Banks මේ වගේ ඕනම එකකින්. ඔයාට ගෙවන්න පුළුවන්. Jeton Cash, Izzet Cash, Visa, QTUM, NEM මේ ඕනම එකකින් ඔයාට මේ පේමන්ට් එක කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කියලා දුන්නේ ඔයාට ලේසියෙන්ම 1xBet කරලා සල්ලි උපයන හැටි ගැන. ඉතින් මං අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු.